ඔබගේ ආර්ථික දැක්මට අවශ්‍ය යටිතල පහසුකම් නිර්මාණය කරන්න පුළුවන්ද ලංකාවේ? ඒක පුළුවන් නම් කොහොමද කරන්නේ? ඕරම රටක සංවර්ධනයේ ප්‍රධානම ෆවුන්ඩේෂන් එක තමයි යටිතල පහසුකම් කියන්නේ. මොකද රටක් සංවර්ධනය කරනකොට ඉතාම වැදගත් වෙන දේ තමයි යටිතල පහසුකම්. මාත් එක්ක ලංකාවට මේ වෙන විදිහට අන්තර්ජාතික ආයෝජකයන් 100කට වඩා වැඩි ප්‍රමාණයක් ලැබෙනවා. නමුත් ඇත්තටම ඒගොල්ලන්ට ආයෝජනය කරන්න ආවම බලපාන සාධක කීපයක් තියෙනවා. ඒගොල්ල බලන එකක් තමයි අපේ තියෙන යටිතල පහසුකම්. අපේ මාර්ග කොහොමද? මාර්ග හොඳයිද? මාර්ග හොඳ තත්ත්වයේ තියෙනවා. කොච්චර වෙලාවක් යනවාද? එයාපෝර්ට් එකේ ඉඳලා කොළඹට යන කොච්චර වෙලාවක් යනවාද? කොළඹ ඉඳලා ගාල්ලට මාතරට නුවරට යන කොච්චර වෙලාවක් යනවාද? මේ මාර්ග පද්ධතිය ඉතාමත් වැදගත් දෙයක්. ඒකම රේල්වේ කියන එක. අපේ තියෙන දුම්රිය ක්‍රමය. අපිට සුද්ධ දීපු කොච්චියෙන් එහාට ගිය කොච්චියක් නැහැ. මේ මෑතකදී පාරක් හදුවා එච්චරයි. ඒ ඇරෙන්න අපිට එහෙම දෙයක් නැහැ. මම හිතන්නේ මේ රේල්වේ කියන එක ඉතාමත් වැදගත් සාධකයක් ලංකාව සංවර්ධනය කරන්න. ලංකාව කියන්නේ මේ වගේ රටක් අපි ඔක්කොම දන්නවා. මේක වටේ තියෙන කිලෝමීටර කීයද? අපි කිලෝමීටර 1350ක කෝච්චියක් හදුවා නම් බුලට් ට්‍රේන් එකක් යවන්න. ඒක මට කරන්න පුළුවන්. මට පෞද්ගලිකව ඒක ලංකාවට මේ ආයෝජනයක් විදිහට ගේන්න පුළුවන් දෙයක්. අපි හැම දෙයක් කළොත් එහෙම මේ කියන්නේ මගේ පෞද්ගලික සල්ලි වලින් නෙමෙයි මම කියන්නේ ජාත්‍යන්තර සහයෝගයක් විදිහට මට කරන්න පුළුවන් මේ තත්ත්වේ. මෙහෙම දෙයක් සිදු කළොත් මේ ලංකාව වටේම අධිවේගී කෝච්ච මම මේ කතා කරන්නේ පැටි කිලෝමීටර 300 වේගෙන් යන කෝච්ච 300 350කින් යන කෝච්ච දැන් නිකන් හිතලා බලන්න ලංකාවේ ප්‍රවාහණයට යන කාලය කොච්චර දුරකට ගන්නවා කියලා. ඒ විතරක් නෙමෙයි මුළු ලංකාව වටේම ටුවරිසම් සම්පූර්ණයෙන් දිනනවා. දැනට තියෙන ප්‍රධාන ප්‍රශ්නය මේ මොකද මටත් තිබිලා තියෙනවා මේ ටුවරිස් කම්පැනි ට්‍රැවල් කම්පැනි එක. අපි දැකලා තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි කොළඹ සිට ත්‍රිකුණාමලයට යන්නට පැය 6 මාරක් වෙනවා. බැටික්ලෝ වලට අපිට යන්න ගියොත් යනවා පැය 7 මාරක් 8ක් 9ක් යනවා. ඉතින් මේ තත්ත්වයේ උඩ කොහොමද ආරුගම්බේ වලට මිනි එක්වෙක් කියන්නේ? ඒ මනුස්සයා දවසක් තිස්සේ වාහනේ ඉන්නකොට ඒ ඉන්නේ ඒ තත්ත්වේ. ඒ නිසා මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කියන එක ඉතාමත් වැදගත්. මේකෙදි මම හිතනවා වැදගත් වෙන තව කීපයක් තියෙනවා. එකක් පාරවල්. දෙක රේල්වේ නැත්නම් දුම්රිය. තුන්වෙනි එක විදුලි බලය. ලංකාවේ ඔබ දන්නවා අපි මෑත අතීතයේදී අඳුරේ සිටි වාර ගණන අනන්තයි. ඒ නිසා විදුලිය විදුලි බලය අඛණ්ඩ විදුලි බලය කියන එක ඉතාමත් වැදගත් සාධකයක්. රටක සංවර්ධනයේදී වැදගත්ම සාධකයක් තමයි අඛණ්ඩ විදුලි බලය සහ නොසෙල්වෙන විදුලි බලය කියන ෆ්ලක්චුවේෂන්ස් නැති විදුලි බලය. අපිට මේ තත්ත්වේ ඇති කරගන්නට බැරි නම් මම දන්නේ මට හිතා ගන්න බෑ මෙච්චර රජයන් සංඛ්‍යාවක් තිස්සේ අපිට තාම කරන්ට් එක දී ගන්න බෑ ඉලෙක්ට්‍රිසිටි දී ගන්න බෑ. මෙන්න මේක ඉතා වැදගත්. අනිත් එක තමයි වතුර. වතුර ලංකාව පුරා බෙදා හරින ක්‍රමවේදයක්. උතුරට දකුණට නැගෙනහිරට බටහිරට මේ හැම තැනකටම ජලය බෙදා හරින ක්‍රමවේදයක් තිබෙනවා. ප්‍රධාන වශයෙන් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් වලදී අපි බලන්න ඕනේ විදුලිය, මහා මාර්ග, දුම්රිය මාර්ග, ජලය, ඊට අමතරව ස්වේජ් ඩිස්පෝසල් කියන එක. කියන්නේ අපද්‍රව්‍ය ඉවත් කිරීම. කුණු කලමනා කිරීම. මෙන්න මේ ටික. මෙන්න මේ ටික හදලා දුන්නා නම් රටකට. ඔබ නිකන් හිතන්න ලංකාව වටේට අධිවේගී දුම්රිය මාර්ගයක් තිබිලා. ලංකාවේ මැදට ඒකෙන් සම්බන්ධ වෙන වෙනත් අනුරාධපුර කියන්නේ ඉතාමත් හොඳ නගරයක්. මොකද ලංකාවේ අග නුවර විදිහට අවුරුදු ගණනක් තිබිච්ච හොඳම නගරය. ඒ වගේ නගරයකට සියලු සම්බන්ධතා ඇති කරලා අටම ස්ථානයේට අන්ඩර්ග්‍රවුන්ඩ් ට්‍රේන් එකක් දාලා, සබ්වේ එකක් දාලා, මෙට්‍රෝ එකක් දැම්මා. නිකන් හිතන්න මේ ටුවරිසම් කොච්චර දිනුවේද කියලා. දැන් අටම ස්ථානේ වඳින්න ගියාම අපි කොච්චර මහන්සි වෙනවද? ඉසුරුමිණියේ ඉඳලා තව තැනකට යන්න ගියාම අපි කොච්චර මහන්සි වෙනවද? සීගිරියට යන්නත් කොච්චර මහන්සි වෙනවද? මෙන්න මේ වගේ දේවල්. මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩිවලොප්මන්ට් කියන එක ඉතාමත් වැදගත්. රටක් විසින් කළ යුතුයි. ඒකට රටට ප්ලෑන් එකක් තියෙනවා. ඒ ප්ලෑන් එක සම්පූර්ණයෙන් තල්ලු කරගෙන යන එක රජයේ වගකීම. මම කියන්නේ ඒ ප්‍රතිපත්ති හදන රාමුව රජයක් ඇවිල්ලා ඊළඟ රජයම වෙනස් වෙන්න බෑ. ඒක දිගටම තල්ලු කරගෙන යනවා. මොකද ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් හැදුණොත් මේ ලංකාව ලොකු රටක් නෙමෙයි. කිලෝමීටර් 447යි උඩ ඉඳලා යටට තියෙන්නේ. මේ පැත්තට 227යි. ඒතර මේ ටික අපිට වෙන මේ ටික කවර් කරගන්න බැරි නම් මට හිතා ගන්න බෑ ඇයි කියන්නේ. ඉතින් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එක හදාගන්න එක යටතල පහසුකම් හදාගන්න එක රජයක් විසින් කළ යුතුයි. මම දන්නේ ලංකාවට ආදර දෙන්න අත දිග අරගෙන ලෑස්ති වෙලා ඉන්නවා චීනය, ජපානය, ඉන්දියාව යම් තත්පුරකට අපිට ආදර දෙන්න සැරසිලා ඉන්නවා. අපි මේ අයගෙන් අපි කිසිම පැත්තක් ගත යුතු නැහැ. අපි ඇමරිකාවටවත්, අපි එංගලන්තයටවත්, අපි චීනයටවත් බය අඩුවිය යුතු නැහැ. අපි ඔවුන්ගේ පස්සේ යන්න ඕනේ. හැබැයි අපිට අත දෙන්න උදව් කරන ඉන්න පුද්ගලයොත් සමඟ අපි උදව් අරගෙන ඒ දේ කරලා ආයෝජනය කරලා සංවර්ධනය කරනවා.
ජපානය ගත්තොත් දැනට ලෝකයේ ණයගත් වැඩිම ණයකින්නට ජපානය තාම ඇමරිකාව කියන්නේ ලෝකයේ ණය වලින් අධික රට. එහෙනම් මේ ණය ගන්නවා කියන එක මහා භයානක දෙයක් විදිහට දකින්න හොඳ නැහැ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ණයටි කරගෙන සාක්කු දාගත්තොත් අන්න එතන ප්‍රශ්නයක්. ණයටි කරගෙන සාක්කු දාගන්න නැතුව යටිතල පහසුකම් දිනු කළොත් ඉතාම පහසුවෙන් මේ දේවල් සම්පූර්ණ කරන්න පුළුවන්. මම දර යටිතල පහසුකම් සංවර්ධනය කිරීම සඳහා මම දකින ක්‍රමවේදය තමයි ලංකාවේ තියෙන ආයතන තියෙනවා. ඒ ආයතන වල සහයෝගය ලබාගත යුතුයි. ඒකම ජාත්‍යන්තර සහයෝගය ලබාගත යුතුයි. ඔබ දන්නවත් දන්නේ මේ ළඟදී මාලදිවයිනේ මාලේ ඓලන්ඩ් එකේ ඉඳලා ඊළඟට එයාපෝර්ට් එක තියෙන ඓලන්ඩ් එකට පාරමක් හැදුවා. ඒක 180ක් ත්‍යාගයක් විදිහට ලැබුණේ චීනෙන් මාලදිවයිනට. නමුත් මේ වන් බෙල්ට් වන් රෝඩ් නැත්තම් මේ සේදමාවත කියන ආධාර වැඩසටහන යටතේ ලංකාවට මුකුත් හම්බෙන්නේ නැහැ. මන්දන ඇයි කියන එක. ඒ කියන්නේ ලංකාවට හම්බෙන්නේ අපි හිතාගෙන ඉන්න චීනෙන් අතිවිශාල ආධාර අපිට හම්බෙන්නේ නැහැ. ලෝකයේ ආධාර ලැබෙන රටවල වෙන ඉතාමත් පොඩි රටක් තමයි ලංකාව. ලංකාවට මම දන්න විදිහට ඇමරිකාවෙන් දීලා තියෙන මොනවද කියන්නේ මම දන්නේ අර ඉස්සර කාලේ දීපු මේ ත්‍රිපෝෂ එකයි බිස්කට් එකයි විතරයි. ඒගොල්ලන්ගේ අයින් කළ විස්කර්ල දාන තිරු පිටි වලින් හදන දෙයක් අපිට දීලා තියෙනවා. ඒ ඇරෙන්න අපිට ලැබිච්ච ආධාරයක් මම දැකලා. ඒ නිසා මම හිතන්නේ මේ වෙලාවේ අපි හිතන්න ඕනේ ආධාර හොයපේ පස්සේ යන එකම නෙමෙයි යටිතල පහසුකම් සංවර්ධනය කර යුතුයි. අපි හැමදෙනාම කැපවිය යුතුයි. එක්කෙනෙක් නෙමෙයි කැපවීම කියන එක අවංකව කැපවීම හැම මිනිහෙක් හැම දේශපාලනඥයෙක් හැම කෙනෙක්ම කැපවිලා යටිතල පහසුකම් ටික සංවර්ධනය කළොත් එතනින් එහාට ඉදිරි පියවරවලට අනික් අය නිකන් මේ. අපිට තව එකක් කියන්න හිතුණා යටිතල පහසුකම් වලට අලුතෙන් ඇතුළු වෙලා තියෙන දේ තමයි ඉන්ටර්නෙට් කියන්නේ. data cost එක. මේකත් අනු කරන්න. data cost, transport cost එක, railway එක, විදුලිය වෙන මේ දේවල් ටික හරියට සැලසුවොත් මිනිස්සු ලංකාවට එන එක නවත්තන්න බෑ. ආධාර කරන එක නවත්තන්න බෑ. සංවර්ධනය කරන එක නවත්තන්න බෑ. ලංකාවේ තියෙන ලෝකයේ හොඳම පිහිටීම. දවසකට ගාල්ලෙන් පල්ලෙහා නැව් 500ක් අපේ රට පව කරලා යනවා. මේ නැව් 500ට වතුර දුන්නා නම් ඇති ලංකාව. ඒ දේ අපි කරන්නේ. එක දවසකට ගාල්ල පසු කරගෙන නැව් 500ක්. නැව් කීයද ලංකාවේ වරායට එන්නේ? මෙන්න මේක තමයි සැකකරන්නේ. මේ තත්ත්වයෙන් අපි ගොඩනගන්නේ. අපි මෙතන ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් දිනු කරනවා කියන එක ඉතාම ප්‍රගත සාධකයක්. ඒක කරන්න පුළුවන් දෙයක් බැරි දෙයක් නෙමෙයි. ඒක කරන්න ඕනේ අපි. ඒකට පැහැදිලි මේ හැම දෙයකටම පරිණත පුද්ගලයන් ඉන්නවා. ඒ මම නෙමෙයි. පරිණත පුද්ගලයන් ඉන්නවා. ඒ සම්බන්ධ ප්‍රගුණ ප්‍රවීණයන් ඉන්නවා. ඒ අයට ඒ දේ කරන්නට දෙන්නවා. දේශපාලන ඇඟිලි ගැටීම් වලින් තොරව. ඒක තමයි මම